ඔන්න අද මම ඔයාලට පෙන්වන්න හදන්නේ මගේ soft bun එකේ recipe එක සහ මම soft bun එක හැදුවේ කොහොමද කියලා. මම මේ dinner rolls වලට තමයි soft bun එක හැදුවේ. ඔයාලට පුළුවන් මාළු පාන් වලට එහෙම නැත්නම් බිත්තර පාන් හදද්දී සම්පූර්ණයෙන් bun එක හදලා ඇතුළ කපලා බිත්තර දාන්න. එහෙම නැත්නම් sausages buns හදද්දී මේ හැම දෙයකටම පාවිච්චි කරන්න පුළුවන් bun එකක් තමයි මේ soft bun එක. ඉතින් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මම මද රස්නේ උණු කිරි කෝපයක් පාවිච්චි කරනවා. ඒකට මේස හැන්දක් වෙන සීනි සහ තේ හැන්දක් වෙන ඊස් දාලා හොඳට මිශ්‍ර කර ගන්නවා. මේක පෑ භාගයක් විතර වහලා තිනවා බුබුලු දාන්න. ඔයාලට පේනකොට මිශ්‍රණයේ ඊස් මිශ්‍රණයේ බුබුලු දාලා ඇවිල්ලා තියනවා කියලා. ඊට පස්සේ මම ඒකට පාවිච්චි කරනවා බටර් මේස හැඳි දෙකක් ඒ වගේම බිත්තරයක් දාලා මේක හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඔයාලගේ ඊස් මිශ්‍රණයේ පෑ භාගයක් යද්දි බුබුලක්වත් දාලා නැත්නම් ඒ කියන්නේ ඔයාලගේ ඊස්ට් පරණයි. ඒ නිසා ඔයාලට නැවත ඊස්ට් අරගෙන මේ මිශ්‍රණය හදා ගන්න වෙනවා. මේ වෙලාවේ මම මේකට තේ හැඳි භාගයක් වෙන්න ලුණු පාවිච්චි කරලා නැවත මිශ්‍ර කර ගන්නවා. මේ මිශ්‍රණයට පාන් පිටි කෝප්ප දෙකමාරක් පාවිච්චි කරනවා මම. කෝප්ප දෙකමාරක් කියලා කියන්නේ measuring cup වලින් දෙකමාරක්. ඒ කියන්නේ ග්‍රෑම් 125ව දෙකමාරක් මම පාවිච්චි කරනවා. මම මේ මිශ්‍රණය පොඩ්ඩක්වත් මේ වීඩියෝ එක කට් කරලා නැහැ. ෆාස්ට් ෆෝවර්ඩ් කරලා ඔයාලට පෙන්වන්න හදන්නේ මම මේක කොහොමද කරේ කියලා. මම අතින් මේක මිශ්‍ර කරන්නේ නැහැ. තනිකර ස්පැචුලා එකෙන් තමයි මේක මිශ්‍ර කරේ. සුදු පාරට පිටි ටික පේන්නේ නැති වෙනකම්ම මම මේ මිශ්‍රණයේ ස්පැචුලා එකෙන් හොඳට මික්ස් කරගත්තා. මේ වෙලාවේ ඔයාලා අතින් කරා නම් ඔයාලට දැනෙනවා අතේ ඇලෙන ප්‍රමාණයක්. අන්න ඒ ප්‍රමාණයට තියාගන්න. ඔයිල් ස්ප්‍රේ කරලා හරි තෙල් ටිකක් උඩින් දාලා හරි මේක මෙහෙම වහලා තියන්න. තව පැයකමාරක් විතර පිපෙන්න. සයිස් එකෙන් හොඳට පිපුණාට පස්සේ අපි මේ ඩෝ එක නැවත මිශ්‍ර කර ගැනීමක් කරනවා. මම මේ ඩෝ එක යට තියෙන ඩෝ ටික අරගෙන මෙහෙම උඩට දා ගන්නවා. ලෑල් එකට දාලා මම මේක නිට් කරගන්නේ නැහැ. මේක මේ බෝල් එකේ තියලම මේ විදිහට හොඳින් අනා ගන්නවා. මේ වැඩේට විනාඩියක් වගේ යන්නේ. ගොඩක් වෙලා අනන්නේ නැහැ මම මේක. මම මගේ ඩෝ එක ට්‍රේ එකකට දාගෙන පීට්සා එකක් වගේ ටිකක් විතර තුනී කරගෙන මට අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්නවා. මම මේක කෑලි 8කට කපා ගන්නේ. නමුත් මේක කෑලි 10ක රෙසිපි එකක්. ඔයාලට මාළු පාන් 10ක් හදා ගන්න පුළුවන්, සොසේජ් පාන් 10ක් හදා ගන්න පුළුවන්. නැත්නම් පොඩි දේවල් 20ක් හදා ගන්න පුළුවන්. චූටි බන්ස් 10ක් එක්කලා තව මොන හරි දේවල් 10ක් හදා ගන්න පුළුවන් රෙසිපි එකක්. ඔයාලට පේනවා ඇති මම මේක එක ගානේ අරගෙන රවුන්ඩ් කරගන්නේ කොහොමද කියලා. අතේ තියාගෙන මේ විදිහට උඩින් අරගෙන ඩෝ එක චුට්ට චුට්ට පල්ලෙහාට එකතු කර කර මම ඩෝ එක අතින් රවුන්ඩ් කරගන්නවා. තව එකක් මම ඔයාලට කරලා පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. ඊස්ට් එක ගොඩක් හොඳ නිසා තමයි මේ විදිහට ඉලාස්ටික් එක වගේ ඩෝ එක ඇදිලා එන්නේ. එහෙම නැත්නම් මේක කැඩෙන්න බලනවා. මේ විදිහට මතේම තියලා බෝල කරගෙන මම මගේ ඩෝ අටම හදාගත්තා. මේක තව ටිකක් වෙලා වහලා තියන්න චුට්ටක් විතර පිපෙන්න. එතකොට අපිට තුනී කරගද්දි ලේසි. මම ලෑල්ලකට පිටි ටිකක් දාගෙන ඩෝ එකකින් එක ගානේ අරගෙන මේක තුනී කරගන්නවා. තමන් හදන දේ අනුව මේක තුනී කරගන්න. මම හදන රෝල් එකක් නිසා ඩිනර් රෝල්ස් නිසා මම මේක ටිකක් දිගටි ආකාරයට තමයි තුනී කරගන්නේ. මගේ රෝලින් පින් එක පාවිච්චි කරලා. ඔයාලා මාළු පාන් හදනවා නම් මේක රවුම් එකකට තියාගන්න. තියාගෙන ඇතුළට මිශ්‍රණය දාලා තුන් පැත්තකින් නවාගෙන උඩින් එකතු කරගන්න. මම හැමතිස්සෙම මිශ්‍රණයක් හදද්දී මට ඕන ඩෝ ප්‍රමාණයට මේ මිශ්‍රණයත් කපලා වෙන් කර ගන්නවා. ඒක ලේසිම ක්‍රමේ තමයි. එතකොට ඩෝ අහක යන්නෙත් නැහැ. මිශ්‍රණය අහක යන්නෙත් නැහැ. මේ වෙලාවේ මම මොසරෙලා චීස් වගේක් තියලා චූටි කියුබ්ස් කපලා ඇතුළට එකතු කරගන්නවා. ඔයාලට ඕන නම් තඹපු බිත්තර දාගන්නත් පුළුවන්. මේ විදිහට දෙපැත්තෙන් නවලා ඇතුළට අරගෙන ඊට පස්සේ පහළ ඉඳලා උඩට රෝල් කරගෙන යන්න. අන්තිමේදී එකතු වෙන තැන අතින් පොඩ්ඩක් කොනිත්ත ගන්න. මොකද නැත්තම් මේක ආයේ බේක් වෙනකොට ඇරෙන්න පුළුවන් නිසා. ඒ පැත්ත හැමතිස්සෙම පහළට තියලා ට්‍රේ එකේ අපි හදාගත්තු බන්ස් ටික මම අතර ගන්නවා.
මේක නැවත පිපෙන්න තියෙන නිසා පොඩි ඉඩක් තිබුණාට කමක් නැහැ. මම මේක මේ විදිහටම වහලා විනාඩි 10ක් විතර පිපෙන්න තියෙනවා. මට අවශ්‍ය ප්‍රමාණයට ඩෝ එක පිපිලා ආවට පස්සේ මම කරන්නේ බිත්තර කහමදයක් අරගෙන හොඳට බීට් කරලා ගා ගන්න ඕන. ඔයගොල්ලන්ට සම්පූර්ණ බිත්තරේ උනත් ඇප්ලයි කරගන්න පුළුවන්. ඒතකොට ඉන්නේ ලා කහ පාටක්. මම ටිකක් තද කහ පාටකට අවශ්‍ය නිසා මම බිත්තර කහමදයක් පාවිච්චි කරනවා. ඒ වගේම තලයට ගෙදර තිබිච්ච නිසා මම තලයට පාවිච්චි කරන උඩින් එහා ගන්න. ඔරිගානෝ කියන හර්බ් එක ගෙදර තිබිච්ච නිසා මම ඔරිගානෝ ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලට ඕන කැලින් බිසුනත් එකතු කරගන්න පුළුවන්. මම මගේ බන්ස් ටික බේක් කරගත්තේ සෙල්සියස් අංශක 180ට විනාඩි 30ක් විතර වෙන්න 25 30 අතර වෙන්න. තමන්ගේ අවන් එකෙන් 90 එක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා හැමතිස්සෙම ඇහැ ගහගෙන ඉන්න ටිකක් පාට එනකොට පාට වැටිනකොට එළියට ගන්න විනාඩි 25 පැනනට පස්සේ. මම මේක ටිකක් කූල් ඩවුන් වෙන වහලා තිබ්බා. බටර් ටිකක් ගාගෙන බටර් කියුබ් එකක් තමයි මම ගෑවේ. උණුවේම බන්ස් ටික තිබිච්ච නිසා බටර් කියුබ් එක ගහන්න ලේසි. නැත්තම් බටර් දිය කරලා ඇප්ලයි කරන්න ඕන. අපි බලමු නිවුණාට පස්සේ ඩෝ එක කොච්චර සොෆ්ට්ද කියලා ඔයාලට පේනවා. මේ නිවුණාට පස්සෙත් නේ බන් එක මෙහෙමම සොෆ්ට් කියලා කියන්නේ රෙසිපි එක හොඳට ආවා කියන එක. මොකද සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාවට උණුවෙන් දෙයක් බලද්දී ඒක හොඳට සොෆ්ට් එකට තියෙනවා. නිවුණාට පස්සේ හයිය ගතියක් එනවා. ඔයාලට පේනවා මේ ඩෝ එක එහෙම වෙලා නැහැ. බන් එක එහෙම වෙලා නැහැ. ඉතින් ඊටමත් සොෆ්ට් එකට හදාගත්තු ලේසියෙන් හදාගත්තු බන් එකක්.